අපි මේ ඉන්නේ අපේ ආමි බේස් එකේ. මේක තියෙන්නේ මැඩ්‍රස් වල. මෙහෙ පිටසකවල ක්‍රියා සිද්ධ වෙනවා. මේවා ගැන හොයන්න තමයි අපි මෙහෙ ආවේ. මේක තමයි අපේ බේස් එකේ ඇතුළ. අපි ඉස්සල්ලාම යමු මෙඩිකල් රූම් එකට. මේක තමයි අපේ කොල්ලොන්ට බෙහෙත් කරන්නේ. දැන් නම් ඩොකා අයියවත් පේන්න නෑ. මං හිතන්නේ ටී ටයිම් නිසා වෙන්න ඕනේ. හදිසියක් අපිට දැන් යන්න වෙනවා. අපිට එකපාරටම ඒලියන් ඇටැක් එකක් ආවා. ඒකයි හදිස්සියෙම ආවේ. මේක ඒලියන් ෂිප් එකක්. මුන් තමා අපිට ඇටැක් කරේ. All clear. Affirmative. Landing gear up. ආ අද නම් පට්ටම මහන්සි. වෙන දවසක බේස් එක පෙන්වන්නම්. බයි.